වන් ආදරණීය පුංචි දුල පුතාල සියලු දෙනාටම ඔන්න අදත් මං ගුරු ගෙදරට ආවා ඔයාලා ආසම කරන ගණිතය පාඩමත් එක්ක හොඳයි පුංචි දුවේ පුතේ අපි දැන් කරගෙන යන්නේ පුනරීක්ෂණ අභ්‍යාසනේ ඔව් මේ අපේ 16 වෙනි පුනරීක්ෂණ අභ්‍යාසය මොකද්ද දන්නවද දිග මැනීම ආශ්‍රිතව අපි අද ගැටළු විසඳන්නයි යන්නේ. ඔයාලා මීට කලිනුත් මේ ගැන කතා කරලා තියෙනවනේ නේද? සෙන්ටිමීටර සහ මීටර ඇතුළත් ගැටළු විසඳනවා අද අපි ගුණ කිරීම සහ බෙදීම ආශ්‍රිත. ඔය ගැටළු ටික තමයි අපි අද විසඳන්න සූදානම් වෙන්නේ. ඉතින් පුංචි දුවේ පුතේ මං කැමති පුංචි ප්‍රශ්න ටිකක් අහන්න අපේ පුංචි දුවල පුතාලගෙන්. හරි. මතකයිද සෙන්ටිමීටර සහ මීටර අතර සම්බන්ධය? මතකයිද පුංචි දූල පුතාලට එහෙමනම් කියනවද සෙන්ටිමීටර 100ක් මීටර කීයද කියලා මතක් කරනවද සෙන්ටිමීටර 100ක් මීටර කීයද ඔව් උත්තරේ කියන්නකෝ මීටර 1යි තවත් පුංචි ප්‍රශ්නයක් අහන්නම් මීටර 12ක් සෙන්ටිමීටර කීයද කාටද උත්තර දෙන්න පුළුවන් ඔව් මීටර 12ක් सेंटीमीटर आप කියනවා 1200යි කියලා. එතකොට මීටර 12ක් සෙන්ටිමීටර 1200යි. තවත් ප්‍රශ්න ටිකක් අහන්න. ඔන්න බලන්න ඊළඟ ප්‍රශ්නේ මොකක්ද කියලා. ඔන්න මෙතන තියෙනවා මීටර 5යි සෙන්ටිමීටර 35ක්. සෙන්ටිමීටර වලින් කොහොමද ලියන්නේ? මීටර 5යි සෙන්ටිමීටර 35ක් කොහොමද සෙන්ටිමීටර වලින් ලියන්නේ? ඔව් අපි ලියනවා කොහොමද 535යි සෙන්ටිමීටර් කියලා. කීයද සෙන්ටිමීටර් 535යි. හරි. තවත් ප්‍රශ්නයක් අහන්නම් පුංචි දූල පුතාලගෙන් ඔන්න බලන්න. සෙන්ටිමීටර් 608ක් මීටර් සහ සෙන්ටිමීටර් වලින් කීයද? ආයිමත් අහනවා ප්‍රශ්නේ. සෙන්ටිමීටර් 608ක් मीटर सह सेंटीमीटर वलिंग की ये देखिए लतामाय पुंछे दूला पुता लगे अहाने काटे तो उत्तर देने पुलवां ओ याला दान नवा एक मीटर सह सेंटीमीटर वलिंग लिवा हम अपिलिया ने मीटर हायाई सेंटीमीटर अटाई किया ला आये मत्ते प्रश्न यहाँ न दमांग वाला गे सेंटीमीटर हायसिया अटक मीटर सह सेंटीमीटर वलिंग लिवा हम කොයි විදිහටද අපි ලියන්නේ බලන්න හොඳට මීටර් 6යි සෙන්ටිමීටර් 8යි කියලා. දැන් ඔය මතකෙත් එක්ක අපි ගැටළු ටිකකට යමු. ඔව් බලන්න පුංචි දුවේ පුතේ ඔයාලගේ පෙළ පොතේ පිටු අංක 113 ේ තියෙන අභ්‍යාසය තමයි අපි අද කරන්න සූදානම් වෙන්නේ. එතන තියෙන්නේ සුළු කිරීම් ටිකක් කරන්න පුංචි දූලා පුතාලට තියෙනවා මොනවද ගුණ කිරීම් සහ බෙදීම් ටිකක් දැන් ඔයාලා මේ වෙනකොට හොඳට දන්නවනේ නේද කරන්න ඕනි මොනවද කියලා ඔව් අපි බලමු පුංචි දුවේ පුතේ මේකෙන් ගැටලු කිහිපයක් විසඳන්න ඔන්න මම පුංචි දූලා පුතාලට මෙන්න මේ ගැටලුව විසඳන හැටි කියලා දෙනවා සුළු කරන හැටි බලන්නකෝ ඔය 8 වෙනි ගැටලුව මොකද්ද තියෙන්නේ මීටර් 12යි සෙන්ටිමීටර් 32 අපිට ගුණ කරන්න කියනවා කීයෙන්ද 5ෙන් කොහොමද ගුණ කරන්නේ මීටර් 12යි සෙන්ටිමීටර් 32 අපි 5ෙන් ගුණ කරනවා ඔන්න බලන්න එතකොට ඔයාලට ඕනි වෙන්නේ මොකද්ද ඕ මේ වෙනකොට ගුණ කිරීම ගැන හොඳට දන්නවනේ 5ේ ගුණන වගුව අපිට මතක් කරගන්න වෙනවා එහෙමනම් 5ේ ගුණන වගුව හොඳට මතක ඇතිනේ පුංචි දූලා පුතාලට ඒ මතකෙන් අපි මේ ටික විසඳගෙන යමු. 5^2 කීයද? 5^2 10යි. 10ෙන් බිඳුව මොකද වෙන්නේ? එකක් ඉතුරු වෙනවා නේද? 5^3 කීයද? 5^3 15යි. එතකොට අර ඉතුරු එකට මොකද වෙන්නේ? ඒක අපි ටිකක් පැත්තකින් ලියා ගන්නවා. ඇයි ඒ? දැන් පුංචි දුවේ පුතේ අපිට හම්බ වුණේ सेंटीमीटर 160ක් නේ අපි सेंटीमीटर තීරේ මොකද කරන්නේ सेंटीमीटर 160
තියන්නේ නැහැ අපි දන්නවනේ 99 දක්වා වෙනකන් විතරයි තියන්න පුළුවන් කියලා අපි සෙන්ටිමීටර් 100 අරගෙන ගිහිල්ලා මීටර් පැත්තට තියා ගන්නවා එතකොට මීටර් 1ක් වෙනවා සෙන්ටිමීටර් 60 සෙන්ටිමීටර් තීරයේ අපි ඉතුරු කර ගන්නවා හරි ඔන්න ඊළඟට අපිට තියෙන්නේ පහෙන් ගුණ කරන්න මීටර් 12 එහෙමනම් ගුණ කරගෙන යමු පස් වරක් 2 10යි අර ඉතුරු 1යි කීයද 11යි 11න් 1 අපි ඊට පස්සේ ඉතුරු 1 හිතේ තියා ගන්නවා පස් වරක් 1 5යි ඉතුරු 1යි 6යි හරි නේද බලන්නකෝ මීටර් 12යි සෙන්ටිමීටර් 32 අපි පහෙන් ගුණ කරා අපිට ලැබුණ පිළිතුර මීටර් 61යි සෙන්ටිමීටර් 60ක් කියලා ඔන්න ඔය විදිහට තමයි ඒ ගුණ කිරීම අපි කළේ. හරි පුංචි දුවේ පුතේ අපි බලමු තවත් ගැටලුවක් විසඳන ආකාරය. ඔන්න බලන්න. මේක මොකක්ද? ඔව් මේ අපි කරන්නේ බෙදීමක් කරන්න. බලන්නකෝ අපිට කියනවා පුංචි දුවේ පුතේ මීටර් 8යි සෙන්ටිමීටර් 72 බෙදන්න කියලා කියෙන්ද 4ෙන්. එතකොට පුංචි දූලා පුතාලට මොකද්ද මතක් වෙන්න ඕනි? ඔව් 4 ගුණන වගුව මෙතෙන්දී ඔයාලා හොඳට මතක් කරගන්න ඕනි. එහෙම තමයි මේ බෙදීම අපිට කරන්න වෙන්නේ. ඔන්න අපි ඉස්සෙල්ලාම 8ට 4ව කීයක් තියනවද කියලා බලනවා. කීයක් තියනවද? කියන්න පුළුවන්ද කීයක් තියනවද කියලා? ඔව් 8ට 4ව තියනවා කීයක්ද? 2ක්. 2වරක් 4 8යි. එතකොට 8න් 8ක් බින්දුවයි ඔන්න අපි මීටර් 2ක් කියලා ආවා එතන පිළිතුර. ඊළඟට පුංචි දුවේ පුතේ අපිට සෙන්ටිමීටර් 72 තමයි මොකද කරන්න තියෙන්නේ? බෙදන්න තියෙන්නේ කීයෙන්ද? 4. එතකොට අපි 7ට 4ව කීයක් තියෙනවද කියලා බලනවා. 7ට 4ව කීයක් තියද? ගුණන වගුව මතකයිනේ නේද? 1ක් තියෙනවා. 1 වරක් 4 4යි. පස්සේ අපි 7ෙන් 4ක් මොකද කරන්නේ? 7ෙන් 4ක් අපි අඩු කරගන්න ඕනේ. 7ෙන් 4ක් අඩු කරපුවාම කීයද? ඔව් කීයද? 3යි. ඊට පස්සේ මොකද කරන්නේ? අර 2 අපි ගන්නවා අර 3 ආසන්නයට. එහෙමනම් ඒකත් ලියාගමු. ඔන්න ලියාගත්තා. ඊළඟට පුංචි දුවේ පුතේ අපිට කරන්න තියෙන්නේ මොකක්ද? 32ට 4ව කීයක් තියෙනවද කියලා හොයන්න ඕනේ. 32ට 4ව කීයක් තියෙද? ගුණන වගුව මතක් කරන්න බලන්න. 4 වරක් කීයද 32? ඔව් 4 වරක් 8 32යි. ඊළඟට 8 වරක් 4 32යි කියලා ගුණ කරලා මෙතනින් පිළිතුර දානවා. ඊට පස්සේ අපි 32න් 32ක් මොකද කරන්නේ? අඩු කරනවා. එතකොට කීයද? බින්දුවයි. ඔන්න අපිට පිළිතුර හම්බුණා කීයක්ද? මීටර් 2යි සෙන්ටිමීටර් 18ක්. ඔව් අපි මීටර් 8යි සෙන්ටිමීටර් 72 බෙදුවා 4ෙන් අපිට පිළිතුර හම්බ වුණා මීටර් 2යි සෙන්ටිමීටර් 18ක්. ඔන්න පුංචි දුවේ පුතේ ඒ ගැටලුවත් අපි විසඳ ගත්තා. අපි එහෙමනම් තවත් ගැටලු ටිකක් විසඳමු. අපි බලමු මොකද්ද කරන්න තියෙන්නේ කියලා අපිට. ඔන්න බලන්න. ඊළඟට තවත් එක බෙදීමක් මං කරන්නයි සූදානම් වෙන්නේ. බලන්න හොඳට මේකේ තියෙන බෙදීම මොකක්ද කියලා. අපිට කියනවා පුංචි දුවේ පුතේ මීටර් 81යි සෙන්ටිමීටර් 9ය බෙදන්න කියලා 3ෙන්. එතකොට පුංචි දූලා පුතාලට මෙතෙන්දි ඕනි වෙන්නේ මොකද්ද? ඔව්. ඔයාලා හොඳට මතක තියාගන්න ඕනි මොන ගුණන වගුවද? 3ේ ගුණන වගුව. ඒකනම් ලේසියිනේ. එහෙමනම් ඒ මතකෙත් එක්ක අපි මේක විසඳගෙන යමු. මොකක්ද ඊට පස්සේ කරන්න තියෙන්නේ ඉස්සෙල්ලාම? ඔව්. අපි 8ට 3ේව කීයක් තියෙනවද කියලා බලන්න ඕනි. කීයක් තියෙනවද? 3ේ ගුණන වගුව මතක් කරන්න. ඔව් 3 වරක් 2 6යි. 2 වරක් 3 6යි. එතකොට 8ෙන් 6ක් අපි මොකද කරන්නේ?
අඩු කරනවා. අටෙන් හයක් අඩු වුණාම කීයද? කියයිද? දෙකයි. ඊළඟට මොකද කරන්න ඕනි? අර එක අපි ගන්නවා මේ දෙක ආසන්නයට අරගෙන ලියා ගන්න ඕනේ. එතකොට අපිට කරන්න තියෙන්නේ 21ට 3 ඒවා කීයක් තියෙනවද කියලා බලන්න. කීයක් තියෙනවද 3 ගුණන වගුව මතක් කරගෙන යන්න බලන්න. කීයක් තියෙනවද කියලා ඔව් දන්න දූල පුතාලා ඉන්නවා. කාටද උත්තරේ කියන්න පුළුවන්? එහෙමනම් ඔන්න 7ක් තියෙනවා නේද? ඔව් 7 වරක් 3 කීයද බලන්න. 7 වරක් 3 21යි. ගුණ කරලා අපි එතනින් ලියනවා. ඊට පස්සේ 21න් 21ක් අපි මොකද කරන්නේ? අඩු කරනවා. 21න් 21ක් අඩු කරපුවාම බිඳුවයි. එතකොට අපිට හම්බ වෙනවා මීටර් 27ක් කියලා පිළිතුර. ඔන්න දැන් අපි මීටර් 81 බෙදුවා 3න් අපිට හම්බ වුණා පිළිතුර මීටර් 27ක්. ඊළඟට මොකද්ද කරන්න තියෙන්නේ? ඔව් ඊළඟට අපිට තියෙන්නේ සෙන්ටිමීටර් 9ට 3ේවා කීයක් තියෙනවද කියලා හොයන්න. හරි. එහෙමනම් අපි ලියාගෙන බලමු. ඔන්න දැන් 9 අපි ටිකක් ළඟට ගන්නවා 15ට. අරගෙන අපි 9ට 3ේවා කීයක් තියෙනවද කියලා හොයනවා. ඔව් ඕගොල්ලෝ දන්නවා 3ක් තියෙනවා කියලා. 3 වරක් 3 9යි. පස්සේ 9න් 9ක් අඩු වුණාම කීයද? බිඳුවයි. උත්තරේ කොහොමද ලියන්නේ? ඔව් අපිට එනවා සෙන්ටිමීටර් 3ක්. හොඳයි. දුවේ පුතේ දැන් අපි මීටර් 81යි සෙන්ටිමීටර් 9 තමයි 3ෙන් බෙදුවේ. එතකොට අපිට හම්බ වුණා පිළිතුර මීටර් 27යි සෙන්ටිමීටර් 3ක් කියලා. ඔන්න ඔය විදිහට බෙදීම කරනවා. එතෙන්දි මම පුංචි දූල පුතාලට පොඩි දෙයක් මතක් කරන්න. මේ බෙදීම් කරනකොට පුංචි දුවේ පුතේ අපි නියමිත ස්ථානයේ නියමිත සංඛ්‍යාව ලියන්න ඕනි. ඒ වගේම අදාළ තැන්වල ඒ අදාළ සලකුණු දාන්න ඕනි. ඒවත් මතක තියාගන්න. ඒ වගේම ක්‍රමානුකූලව මේ දීර්ඝ බෙදීම කරගත්තොත් තමයි පුංචි දූල පුතාලට නිවැරදි පිළිතුරක් ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඒකත් හොඳට හිතේ තියාගන්න. අපි බලමු තවත් මොනවද අපිට කරන්න තියෙන්නේ කියලා. ඔන්න බලන්න පුංචි දුවේ පුතේ, එතනම තව අභ්‍යාසයක් තියෙනවා. ගැටලු ටිකක්, වගන්ති ටිකක්, ඒ ටිකත් අපි කියවමු මොනවද කරන්න තියෙන්නේ කියලා. කියවමුද එහෙනම් මේ ගැටලු දෙක? එහෙමනම් මගෙත් එක්ක හොඳට කියවන්න පුංචි දූල පුතාලා. කියවලා හිතට ගන්න ඕනි මොකක්ද කියලා තියෙන්නේ කියලා. ගවුමක් මැසීමට මීටර් 2යි සෙන්ටිමීටර් 70ක රෙදි ප්‍රමාණයක් අවශ්‍ය වේ. එවැනි ගවුම් 5ක් මැසීමට අවශ්‍ය රෙදි ප්‍රමාණය කොපමණද? ඔන්න පළවෙනි ගැටලුව. ඒකේ අහන්නේ ගවුමක් මහන්න ඕනි රෙදි ප්‍රමාණය දීලා තියෙනවා. කීයයිද? මීටර් 2යි සෙන්ටිමීටර් 70ක්. ඔව්. ඊට පස්සේ අහනවා ඒ වගේ ගවුම් 5ක් මහන්න කොපමණ රෙදි ප්‍රමාණයක් ඕනිද කියලා. මොකද කරන්නේ? එතෙන්දි මොකද්ද කරන්න වෙන්නේ ඔයාලට? ඔව්. මොකද්ද කරන්න තියෙන්නේ? ගුණ කිරීමක්ද බෙදීමක්ද කරන්න තියෙන්නේ? කියන්න බලන්න මොකද්ද කරන්න තියෙන්නේ කියලා. ගවුමක් මහන්න මෙච්චරක් ඕනි. කොච්චරක්ද ඕනි? මීටර් 2යි සෙන්ටිමීටර් 70ක්. එක ගවුමකටනේ ඕනි වෙන්නේ. එහෙමනම් ඒ වගේ ගවුම් කීයක්ද මහන්නේ? 5ක්. 5ක් මහන්න ඕනි කොච්චරක්ද කියලා අහන්නේ. එතකොට එකකට මෙහෙමනම් 5කට ඕ අපි මොකද කරන්නේ? 5ෙන් ගුණ කිරීමක් තමයි මෙතෙන්දී අපිට කරන්න තියෙන්නේ. හරි. ඒකත් අපි කියෙව්වානේ. අපි බලමුද ඊළඟ ගැටලුව. කියවමුද මගෙත් එක්ක? කියවමු එහෙනම් ඈ. තාප්පයක දිග මීටර් 16යි සෙන්ටිමීටර් 20කි. සිතුවම් මැදීම සඳහා එය සමාන දිගින් යුතු කොටස් 4කට බෙදන ලදී. පස්සේ අහනවා පුංචි දූල පුතාලගෙන් එවිට ලැබෙන එක් කොටසක දිග කොපමණද කියලා. ඔන්න ඒක ආයෙමත් හිතට ගන්න. ආයෙමත් කියවනවා මම.
පුංචි දූලා පුතාලා මගෙත් එක්කම මේක කියවලා හොඳට හිතට ගන්න ඕනි. කියවමු මගෙත් එක්ක. තාප්පයක දිග මීටර් 16යි සෙන්ටිමීටර් 20කි. ඔන්න දැන් තාප්පෙ දිග දීලා තියෙනවා. ඊට පස්සේ කියනවා සිතුවම් මැදීම සඳහා එය සමාන දිගින් යුතු කොටස් 4කට බෙදන ලදී. ආ, ඒ තාප්පෙ කොටස් කීයකට බෙදුවා කියනවාද? ඔව්, 4කට බෙදුවලු. ඊට පස්සේ අහනවා එවිට ලැබෙන එක කොටසක දිග. දැන් මෙතන කරන්න තියෙන වැඩේ කෙලින්ම ඔළුවට එනව නේද? මොකද්ද කරන්න තියෙන්නේ? ඔව්, මෙතන කරන්න තියෙන්නේ පුංචි දුවේ පුතේ මේ දිග කීයකට බෙදනවද අපි? ඔව්, කොටස් 4කට බෙදලා කියලා කියලා තියෙනවානේ. අපිට කරන්න තියෙන්නේ මෙතන 4ෙන් බෙදන්න. එහෙමනම් මේ ගැටලු දෙක විසඳගෙන යමු බලන්න. ඔන්න මම මේක විසඳන හැටි පුංචි දූලා පුතාලට කියලා දෙන්නයි සූදානම් වෙන්නේ. බලන්නකෝ මෙන්න මේ ගැටලුව. ගවුමක් මැසීමට මීටර් 2යි සෙන්ටිමීටර් 70ක රෙදි ප්‍රමාණයක් අවශ්‍ය වේ. එවැනි ගවුම් පහක් මැසීමට අවශ්‍ය රෙදි ප්‍රමාණය කොපමණද? මං අර වගන්තිය මෙතනින් ලියාගත්තා. ඔන්න දැන් අපි ගුණ කරන්නයි යන්නේ. අපිට ගුණ කරන්න වෙන්නේ කොහොමද? මෙන්න මේ විදිහට ලියා ගන්න ඕනි. සෙන්ටිමීටර් ලියන තැන සෙන්ටිමීටර්, මීටර් ලියන තැන මීටර්, පැහැදිලිව ලියන්න ඕනි. ඊට පස්සේ අපි ගුණ කරන්නේ කීයෙන්ද? ඔව්, ගවුම් පහක්නේ නේද? ඒ හින්දා අපි පහෙන් ගුණ කරනවා. ඔන්න දැන් ගුණ කරමු මගෙත් එක්ක. මෙතෙන්දී අපි මොකද්ද භාවිතයට ගන්න ගුණන වගුව? මතක් කරගන්න ඕනි. ඔව්, පහේ ගුණන වගුව. අපිට සෙන්ටිමීටර් 70 පහෙන් ගුණ කරන්න තියෙන්නේ. එහෙමනම් ගුණ කරමු. පස් වරක් බිංදුව කීයද? බිංදුවයි. හරිනේ. පස් වරක් 7 කීයද? ඔව්, පස් වරක් 7 35යි. දැන් ඔන්න 35 ලියාගත්තා. එතකොට සෙන්ටිමීටර් අපිට හම්බ වෙනවා 350ක්. ඔන්න පුංචි දුවේ පුතේ සෙන්ටිමීටර් 350ක් අපිට මේ සෙන්ටිමීටර් තීරයේ තියන්න පුළුවන්ද? බැහැ නේද? මේක මීටර් වලට පරිවර්තනය කරොත් අපිට හම්බ වෙන්නේ කීයයිද? මීටර් 3යි සෙන්ටිමීටර් 50ක්. ඒ හින්දා අපි මොකද කරන්නේ? මේ මීටර් 3 අපි වෙනම අයිනකින් ලියා ගන්නවා. ඇයි ඒ? අපි ඒක රැගෙන යනවනේ මීටර් තීරයට. ඔව්, එතකොට සෙන්ටිමීටර් තීරයේ අපිට ඉතුරු කරගන්න වෙනවා අර සෙන්ටිමීටර් 50. ඊළඟට අපි මීටර් 2 පහෙන් ගුණ කරනවා. පස් වරක් 2 කීයද? ඔව්, 10යි. අර 3යි එකතු වුණාම අපි රැගෙන ගිය 3ක් ඉතුරු වුණානේ. ඒ 3ත් එකතු වුණාම කීයද? 13යි. එතකොට උත්තරේ ලියන්න පුළුවන් මෙන්න මෙහෙම. පිරිතුර අපි ලියනවා ගවුම් පහක් මැසීමට අවශ්‍ය රෙදි ප්‍රමාණය කීයයි කියලාද? මීටර් 13යි සෙන්ටිමීටර් 50ක් වෙනවා කියලා පිළිතුර ඔන්න ඔය විදිහට පුංචි දුවේ පුතේ අපි ලියනවා. හරිනේ. එතෙන්දී ඔයාලා පැහැදිලිව මතක තියාගන්න ඕනි කාරණයක් තියෙනවා. මොකද්ද? අන්න අර සෙන්ටිමීටර් තීරය ගුණ කරනකොට අපිට මීටර් පැත්තට රැගෙන යන මීටර් තියෙනවා නම් ඒවා හොඳට හිතේ තියාගන්න ඕනි. ඒවා රැගෙන ගිහිල්ලා මීටර් තීරයේදී ගුණ කරලා ඒවා එකතු කරගන්න ඕනි. ඒකත් හොඳට මතක තියාගන්න. එහෙමනම් අපි ඊළඟ ගැටලුවත් බලමු මොකද්ද කරන්න තියෙන්නේ කියලා. ඔන්න අර ගැටලුවම මම මෙතෙන්ට ගත්තා. ආයෙමත් කියවන්න ගැටලුව. තාප්පයක දිග මීටර් 16යි සෙන්ටිමීටර් 20කි. සිතුවම් මැදීම සඳහා එය සමාන කොටස් 4කට බෙදනවලු. ඊට පස්සේ අහන්නේ එක කොටසක දිග කීයද කියලා. අපි එහෙනම් මොකද්ද කරන්නේ? මොකද්ද මෙතන කරන්න තියෙන්නේ පුංචි දූලා පුතාලට? ඔව්, මේ මීටර් 16යි සෙන්ටිමීටර් 20 කීයෙන්ද බෙදන්න තියෙන්නේ? කොටස් 4කටනේ බෙදුවේ. අපි බෙදනවා කීයෙන්ද? 4ෙන්. ඔව්, 16ට 4 කීයක් තියෙනවද? 4ක් තියෙනවා. 4 වරක් 4 16යි. ඊට පස්සේ 16ෙන් 16ක් අඩු කරලා බිංදුවයි කියලා එතනින් ලියනවා. එතකොට අපිට හම්බුණා
मीटर दासे हतरें बेदुवहाम मीटर हतरक कियला पिलितुर हम्ब वुणा ईलंगट पुंची दुवे पुते मुकद्द अपिट करन्न तियेन्ने ओव अपिट करन्न तियेन्ने सेंटीमीटर 20 कियेंद बेदन्न ओनी हतरें अपि सेंटीमीटर 20 हतरें बेदनवा कियायिद हतर वरक कियेद ओव हतर वरक पहा ඒ ලියද්දි පුංචි දුවේ පුතේ ඔයාලා කොහෙද කොහෙන්ද මේ සංඛ්‍යාව ලියන්න ඕනි. ඔව් ඔයාලා එතෙන්දි බිඳුවට ඉහලින් තමයි ලියන්න ඕනි පහ. පස් වරක් හතර 20යි. 20න් 20ක් කීයද අඩු වුණාම බිඳුවයි. එතකොට අපිට පිළිතුර හම්බ වෙනවා කීයයි කියලාද? සෙන්ටිමීටර් 5ක් කියලා. එතෙන්දි පිළිතුර හම්බ වෙනවා. මෙතෙන්දි මම පුංචි දූලා පුතාලට මතක් කරන්න කැමති කාරණාවක්. මොකද්ද? ඔයාලා මෙතන බෙදීම කරගෙන යනකොට අනිවාර්යයෙන්ම පිළිතුර ලියන තැන ගැන අවබෝධ කරගන්න ඕනි. අවබෝධයෙන් ඉන්න ඕනි. මොකද අපි 16ට 4 වනේ හෙව්වේ. ඒ නිසා අපි 1ට ඉහළින් පිළිතුර ලියන්නේ නැහැ. අපි ලියන්නේ 6ට ඉහළින් තමයි පිළිතුර. අපි හෙව්වේ පුංචි දුවේ පුතේ 20ට 4 වා කීයක් තියනවද කියලානේ. ඒ නිසා අපි අනිවාර්යයෙන්ම මේ පිළිතුර ලියන්න ඕනි අර බිඳුවට ඉහළින්. ඒකත් හොඳට මතක තියාගන්න. ඔන්න අපි පිළිතුර මෙන්න මේ විදිහට ලියනවා. තාප්පේ එක් කොටසක දිග මීටර් 4යි සෙන්ටිමීටර් 5යි කියලා. හරිනේ. මං හිතන්නේ පුංචි දූලා පුතාලා මගෙත් එක්ක එකතු වෙලා මේ ගැටලු ටික විසඳුවා. ඉතින් පුංචි දුවේ පුතේ මේ වගේ ගැටලු හොයාගෙන මගේ පුංචි දූලා පුතාලා තවත් විසඳන්න. එතකොට ඕගොල්ලන්ට මේවා පුහුණු වෙනවා. එතෙන්දී මතක තියාගන්න ඕනි මොනවද? සෙන්ටිමීටර් සහ මීටර් අතර සම්බන්ධය හොඳට මතක තියාගන්න ඕනි. ඒ වගේම තවත් දෙයක් ඕනි. මොකද්ද? ගුණන වගු ටික හොඳට පාඩම් කරගෙන ඉන්න ඕනි. එතකොට තමයි හරිම පහසුවෙන් මේ ගැටලු විසඳන්න පුළුවන් වෙන්නේ. ඉතින් මං හිතනවා පුංචි දුවේ පුතේ අදට පුංචි දූලා පුතාලට මේ පාඩම නැවැත්තුවොත් හොඳයි කියලා. ආයෙමත් අලුත් පාඩමකින් අපි හමු වෙමු. ආයෙ බෝවන් සියලු දෙනාටම.